ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS RoboTronic එක එකතු වෙන ඔයාව අද වීඩියෝ අපි කතා කරන්නේ ඕනම කම්පියුටර් එකක් පාවිච්චි කරලා 3D designs කරගන්න පුළුවන් විදිහක් ගැන. ඉතින් සාමාන්‍යයෙන් මේ 3D designs අපිට කරගන්න ඕනේ නම් ටිකක් හොඳ performance තියෙන laptop එකක් හෝ desktop එකක් ඕන වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් ඕනම කම්පියුටර් එකකින් කොහොමද 3D designs කරගන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් මොකක් හරි ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් එකක් කරද්දී උදාහරණයක් විදිහට අපි රොබෝ කෙනෙක් හදනවා නම් මේ රොබෝ හදන්න ඉස්සෙල්ලා පොඩි ප්ලෑන් එකක් හදාගන්නවා කොහොමද මේ රොබෝ හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේ දෙයකට ඔයාලට 3D design එකක් සෑහෙන ප්‍රයෝජනවත් වෙනවා. මේ වීඩියෝ එක බලමු කොහොමද මේ 3D design එකක් හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ Instagram, Facebook සහ WhatsApp එක එකතු වෙලා නැත්නම් මේ හැම එකටම අදාළ links පහළ description එකේ තියෙනවා. මේවත් එක්ක එකතු වුණොත් ඔයාලට ඉලෙක්ට්‍රොනික ගැන ගොඩක් දේවල් තවත් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මේ 3D design එකක් කියන්නේ මොකක්ද කියන එක ඔයාලට පොඩි අයිඩියා ගන්න මම පොඩි images කීපයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ 3D design එකක්. මේක කම්පියුටර් එකකින් ඩිසයින් කරපු ටිකක් advanced 3D design එකක්. ඒ වගේ මේ තියෙන ටිකක් basic 3D design එකක්. මේ වගේ එකක් වුණත් අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන තවත් ටිකක් advanced 3D design project එකක්. මේකෙදි ඔයාලට පේනවා මේ කණ්ණාඩියක් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේක අපි හරියට හදාගත්තොත් ෆයිල් එක එක්ස්පෝර්ට් කරගෙන අපේ 3D print එකක් තියෙනවා නම් මේකට දාලා වුණත් අපිට මේගේ ඔබ්ජෙක්ට් එකක් හදාගන්න පුළුවන්. හරි ඉතින් අපි දැන් බලමු කොහොමද මේගේ ඩිසයින් එක කරගන්නේ කියලා. ඉතින් මේකට අවශ්‍ය වෙන මේ සයිට් එකට අවශ්‍ය link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඒ ක්ලික් කරපු ගමන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේක තමයි පාවිච්චි කරන වෙබ්සයිට් එක මේ 3D designing වලට. මේක Tinkercad කියලා ඔයගොල්ලෝ දන්නවත් ඇති. අපි මේක එකපාරක් සර්කිට්ස් හදන ඒවත් කරා. ඉතින් අද අපි යන්නේ මේකේ design 3D designs කරගන්න. ඉතින් අපිට මුලින්ම මෙතන create new design කියලා එකක් තියෙනවා. මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ මේ තියෙන්නේ අපි මේ 3D designs වලට පාවිච්චි කරන අපේ වෙබ්සයිට් එකේ work space එක. අපි දැන් බලමු මේකේ මේ තියෙන දේවල් මොනවාද කියලා. ඉස්සෙල්ලා මේ උඩ ඔයාලට tool bar එකක් පේන්නේ. ඉතින් මේකේ මේ මුලින්ම තියෙන්නේ දැන් මේ වෙලාවේ මේ icons ඔක්කොම hide වෙලා තියෙන්නේ. ඒ මොකද අපි කිසිම දෙයක් මෙතන හදලා නැති හින්දා. මෙතන මුලින්ම තියෙනවා copy icon එක. ඉතින් මේක කරලා අපිට මොකක් හරි item එකක් copy කරගන්න පුළුවන්. ඊට පස්සේ paste icon එක තියෙනවා. ඊට පස්සේ අපිට මොකක් හරි object එකක් duplicate කරගන්න ඕන නම් මේ duplicate එක තියෙනවා. ඊට පස්සේ ඒ හැම එකටම අදාළ shortcuts උත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මොකක් හරි object එකක් අපිට delete කරගන්න ඕන delete එක. ඒ වගේම undo redo buttons. ඊට පස්සේ මෙතන තියෙන අපේ visible invisible හදාගන්න දේවල්. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති එක වගේ buttons දෙකක් තියෙනවා. මේව කරන්නේ group කරන එක සහ disgroup කරන එක. ඉතින් මේක ගැන අද වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා align කරන එක සහ mirror කරන එක. ඉතින් මේ දේවල් ගැන අද වීඩියෝ එකේදී ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඔයා මේ 3D design වලට උනන්දුයි නම් මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් එකක් දාන්න දිගට මෙයාගේ වීඩියෝස් ගේන්න කියලා. එතකොට මම මෙයාගේ ටියුටෝරියල් සීරීස් එකක්ම ගේනවා. ඒකෙන් ඔයාලට පුළුවන් අර අපි මුලින් දැක්කා වගේ ටිකක් ඇඩ්වාන්ස් 3D design එකක් උනත් කරගන්න. ඉතින් අද වීඩියෝ එකේ පොඩි බේසික් design එකක් තමයි කරගන්නේ. මේකට ඔයාලා කැමති නම් අනිවාර්යෙන් පහල කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් අද අපි හදන්නේ පොඩි කාර් එකක් වගේ එකක්. මේකෙදී අපි පොඩි නිකන් බේසික් ප්‍රොජෙක්ට් එකක් මුලින්ම ඔයාලට මෙතන පේන ඇති බේසික් ෂේප්ස් කියන එක අපිට ෂේප්ස් ගන්න පුළුවන්. මම මුලින්ම මේ බොක්ස් එකක් ගන්නවා මේ විදිහට අරගෙන අපේ වර්ක් ස්පේස් එකේ මේ විදිහට තියා ගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක දැන් මූව් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් කන්ට්‍රෝල් එක සහ මවුස් එකේ left එක ක්ලික් කරගෙන මේ විදිහට මේක මූව් කරගන්න හැම තැනටම. ඊට පස්සේ ඔයාලට මේක zoom in zoom out කරගන්න ඕන නම් මවුස් එකේ scroll එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතනත් buttons පේනවා fit to frame ඊට පස්සේ zoom in zoom out මේ හැමදේම මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ තියෙන්නේ අද අපි කාර් එක හදන්න ගන්න බේස් එක. ඉතින් මේකම පොඩ්ඩක් size එක වැඩි කරගන්නවා. මේ ඔයාලට පේනටි මේ හැමතැනම මේක අදින්න පුළුවන් අපිට. මේ ඇද්දට පස්සේ අපිට මේකේ සයිස් එක ඕන විදිහකට හදා ගන්න පුළුවන්. මම මෙන්න මේ වගේ උසකට තමයි කා එක හදන්නේ. තව පොඩ්ඩක් උස්සන්න පුළුවන්.
ඊට පස්සේ මම මේක පොඩ්ඩක් පොළවෙන් උස්සනවා පොළොව මට්ටමින් ටිකක් මේක උස්සනවා මොකද අපිට රෝද දාන්න අවශ්‍යයි එතකොට අපිට ඉඩ ඕන නිසා මේක පොළොව මට්ටමින් ටිකක් උස්සලා තමයි හදාගන්නේ ඒකට මෙතන ඔයාලට පේන්නේ පොඩි ත්‍රිකෝණයක් වගේ අයිකන් නැතිද මම ඒකෙන් ක්ලික් කරගෙන මේක උඩට ගන්නවා දැන් ඔයාලට පේනවා ඉතින් මෙතනින් අපිට මේක උස්ස ගන්න පුළුවන් වුණා ඊට පස්සේ දැන් අපිට පුළුවන් මේක ඇතුළේ පොඩි හෝල් එකක් හදාගන්න ඒ කියන්නේ දැන් අපිට මේ වගේ එකක් තිබුණාට මදි අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය කම්පොනන්ට්ස් තියාගන්න ඉඩක් ඕනේ. ඉතින් ඒකට මම කරන්නේ මෙතන මේ ඔයාලට පේන ඉතින් ට්‍රාන්ස්පරන්ට් වගේ නිකන් බොක්ස් එකක් තියෙනවා අපේ බේසික් ෂේප්ස් වලම මම ඒක උඩ ක්ලික් කරලා ඒකත් ගෙනල්ලා අපේ වර්ක් ස්පේස් එකෙන් මේ විදිහට ඩ්‍රොප් කරගන්නවා. ඊට පස්සේ ඒකෙත් මම පොඩ්ඩක් ඒකත් අර කලින් කගේ උඩට ගන්නවා. අරගෙන ඊට පස්සේ මේක ගාන්ට මැද්දට මේ විදිහට සෙට් කරගන්නවා. ඉතින් මේක අපිට ඕන සයිසස් වලට හදාගන්න පුළුවන්. හරි මම මෙන්න මේ විදිහට මේකේ සයිස් එක දැන් හදාගන්නවා. ඊට පස්සේ මට ඕනේ දැන් මේක පහළට ගන්න. ඉතින් මම කරන්නේ අර කලින් ත්‍රිකෝණ බටනයක් තිබ්බා ඒක විදිහටම මේක පහළට ගන්නවා. හරි මම මේක මෙන්න මේ විදිහට ප්ලේස් කරගත්තා. දැන් අපිට ඕනේ මේක මෙතන මැද්දේ හිඩසක් හදන්න. ඒ කියන්නේ අපේ කම්පොනන්ට්ස් ටික තියාගන්න මෙතන ඉඩ ඕනේ. ඒකට තමයි මම මේ ඒරියා එක ඩිසයින් කරේ. ඉතින් මේක මම දැන් හෝල් එකක් කරගන්න ඕනේ. ඒකට කරන් තියෙන්නේ ඔයාලට කීබෝඩ් එකේ control A press කරන්න. ඒ කියන්නේ මේක all select කරනකොට නැත්නම් ඔයාලට මේ විදිහට ඇදලත් මේක all select කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේන විදිහ group කියලා බටන් එකක් තියෙනවා. ඒක press කරන්න. හරි දැන් ඔයාලට පේන විදිහ අපි දැන් අර හදාගත්ත ස්පේස් එක මේ විදිහට හෝල් එකක් වුණා. ඒ කියන්නේ අපිට දැන් මේක ඇතුලේ මොකක් හරි බඩුවක් තියාගන්න පුළුවන්. අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය බඩු ටික අපිට මෙතනින් තියාගන්න පුළුවන්. ඉතින් ඔයිට පස්සේ මම දැන් මේකට මේ බේසික් ෂේප්ස් කියන එකට ක්ලික් කරලා මේ විදිහට අපේ අනිත් බඩු ටික ගන්නවා. මෙතනින් ඔයාලට ඩිසයින්ස් ක්‍රියේටර්ස් වෙහිකල්ස් ස්ට්‍රක්චර්ස් මේ හැමදේම බලා ගන්න පුළුවන්. මේකෙන් තෝරලා තමයි අපි මෙතනට බඩු ටික ගන්නෙ. ඉතින් මම මේ වෙහික් කියන එකට යනවා. ඊට පස්සේ මෙතනින් මම මේ ටයර් එකක් ගන්නවා. මෙතන තියෙන ට්‍රක් ටයර් කියලා එකක්. මම මේ ට්‍රක් ටයර් එකක් අරගන්නවා. හරි අපිට දැන් ඕන නම් මේකේ සයිසස් පොඩ්ඩක් හදාගන්න. මේක ගොඩක් පොඩි අපේ ප්‍රොජෙක්ට් එකට. ඉතින් මට පුළුවන් මේකේ සයිසස් මේ විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ මේ ඝනකමත් පොඩ්ඩක් වැඩි කරනවා. ඊට පස්සේ දැන් මට ඕනේ මේක දැන් ඔයාලට පේනදී මේක නිකන් බිම වැටිලා වගේ තියෙන්නේ මේක උස්සලා හදාගන්න. ඒකට ඔයාලට පේනදී මෙන්න මෙතන පොඩි ඇරෝ එකක් තියෙනවා. ඒ ඇරෝ එකෙන් මම ඒ ඇරෝ එක සිලෙක්ට් කරලා මම මේක මේ විදිහට හරව ගන්නවා. හරි දැන් අපිට මේක අනිත් පැත්තට හරව ගන්න ඕනේ. ඒ කියන්නේ අපේ රෝදේ මෙන්න මෙතනටයි සෙට් වෙන්න ඕනේ. ඒක නිසා මම මෙතන ආයෙත් අර රෝදේ ක්ලික් කරලා මේ විදිහට අනිත් ඇරෝ එකෙන් මේකේ පැත්ත මාරු කරගන්නවා. ඉතින් මේ වීල් එක පොඩ්ඩක් පොඩි වගේ අපේ ප්‍රොජෙක්ට් එකට ඒ හින්දා මම ඒකත් ටිකක් සයිස් එක වැඩි කරලාම හදාගන්නවා. හරි ඉතින් මේ විදිහට අපේ වීල් එක දෙන එක තව පොඩ්ඩක් අපිට හරි මේ විදිහට අපිට මේක වීල් එක හදාගන්න පුළුවන්. දැන් ඉතින් අපිට මෙයාගේ වීල්ස් 4ක් ඕන වෙනවා. මේකට අපිට පුළුවන් ඩුප්ලිකේට් එක පාවිච්චි කරන්න. මේ විදිහට අපේ වීල් එක සිලෙක්ට් කළාට පස්සේ මෙතන ඔයාලට උඩ පේනවා ඩුප්ලිකේට් බටන් එක. මේකෙන් මම ඩුප්ලිකේට් කරනවා 4ක්. හරි මම ඩුප්ලිකේට් කරගත්තා. හරි දැන් මම මුලින්ම මේ රෝද දෙක මේ පැත්තට මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ මේක පොඩ්ඩක් සයිස් එක වැඩි කරගන්නවා. හරි මම දැන් මේ පැත්තට අවශ්‍ය වීල්ස් එක මේ විදිහට සම්බන්ධ කරගත්ත අපේ බේස් එකට. දැන් අපිට මේ අනිත් වීල්ස් එක එහා පැත්තට සම්බන්ධ කරගන්න ඕනේ. ඒක මම මේ විදිහට අපේ එහා පැත්තට ගෙනියනවා අපේ බේස් එකේ. දැන් ඔයාලට පේන ඇති මේ වීල් එක අනිත් පැත්තට තියෙන සාමාන්‍යයෙන් මේ වීල් එකේ ඇලෝ වීල් එක තියෙන්න ඕනේ වාහනින් එළියට. එතකොට දැන් මෙතන මේක අනිත් පැත්තට තියෙන අපිට ඒක හදාගන්න පුළුවන්. ඒකට මම කරන්නේ මේ එක වීල්ලක් උඩ ක්ලික් කරලා ඊට පස්සේ මෙතන මිර අයිකන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේකේ මේ විදිහට ඇරෝ එකක් එනවා. ඒකෙන් මම මේ උඩ තියෙන ඇරෝ එක උපනවා. හරි දැන් මේකේ පැත්ත මාරුනවා. ඔයාලට පේනවා දැන් මේක අර
අර ඇලෝවීල් එක එලියට තමයි ආවේ. දැන් අපිට පුළුවන් මේක ප්ලේස් කරගන්න අපිට ඕන දෙනින් මං අනිත් වීල්ලත් ඒ විදිහටම හදාගන්නවා. හරිතින් වාලා දැන් දැක්ක කොහොමදත් මේක හදාගත්තේ කියලා. මම මේ ඔක්කොම වීල්ස් ටික හරියට ලයින් කරගත්ත හැම සයිඩ් එකටම. ඉතින් අපිට මේ විදිහට මෙයාගේ පොඩි 3D ඩිසයින් එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේගේ 3D ඩිසයින්ස් ඉස්සරහටත් කරන්න ආසයි නම් මම මුලින් කිව්වාගේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද එක වීඩියෝ එක මේ වගේ එකක් හදන හැටි උඩ ෆුල් කියලා දෙන්න බෑ. ඉතින් ඒ හින්දා මම අදට මේ වීඩියෝ මෙතනින් නවත්වනවා. වීඩියෝ බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. අදට සමුගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.